Hi everyone, this is your favorite program දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ හුව ගැන වාක්‍ය 10ක්. මාර්තු මාසයේ මුල් සතියේ ඉඳන් ආරම්භ කරන දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුරු සඳහා දැන් සිසුන් බඳවා ගන්නවා. මේ ගැන විස්තර ලබා ගන්න ඔයා උනන්දුවක් දක්වනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ අවසානයේදී ඊට සවන් දෙන්න. Number 1. ඇයි ඔයා මට හූ කියන්නේ? දැන් ඔය පොඩි දරුවෝ වැඩිහිටියෝ අහනවනේ. ඇයි ඔයා මට හූ කියන්නේ? Why are you hooting at me? අන්න බලන්න. Hooting at me. Hoot at යම් කෙනෙකුට හූ කියනවා. Hoot at. ඒ විදිහට ඒක යෙදෙන්නේ. කෙනෙකුට හූ කියනවා කියද්දී hoot at කියලා යෙදෙන්නේ. නමුත් hoot to කියලා පාවිච්චි කරන්න එපා. Why are you hooting at me? ඇයි ඔයා මට හූ කියන්නේ? Why are you shouting at me? ඔන්න මම ඔයාලගේ මතකයේ අවදි කරවනවා. මම මීට කලින් මේවා උගන්වලා තියෙනවා. Shout at. Why are you shouting at me? ඇයි ඔයා මට කෑ ගහන්නේ? Why are you looking at me? ඇයි ඔයා මන් දිහා බලාගෙන ඉන්නේ? Why are you laughing at me? ඇයි ඔයා මට hina වෙන්නේ? අපි නිතර දෙවිලේ භාවිතා කරන ඒ වාගේ වාක්‍යවලදී කොහොමද හරියටම නිපාත පදය ප්‍රෙපොසිෂන් එක පාවිච්චි කරන්න කියලා දැන් ඔයා දන්නවා. ඇයි ඔයා මට හූ කිව්වේ? Why did you hoot at me? Why did you hoot at me? ඔන්න අතීත කතාවක්. ඇයි ඔයා මට හූ කිව්වේ? Why did you hoot at me? එහෙමනම් අර මුලින් කියපු වාක්‍ය ටික කොහොමද අතීත කාලින් කියන්නේ? ඇයි ඔයා මට hina වුනේ? Why did you laugh at me? ඇයි ඔයා මට කෑ ගැහුවේ? Why did you shout at me? ඇයි ඔයා මන් දිහා බැලුවේ? Why did you look at me? Look at me. Why did you look at me? ඇයි ඔයා මන් දිහා බැලුවේ? අපි අලුත් දෙයක් ඉගෙන ගන්නකොට පරණ දේ අමතක වෙනවා නම් අපි හැමදාමත් එක තැන. අන්න ඒක නිසා තමයි මම නැවත නැවත මේ දේවල් මතක් කරලා ඔයාට එකම තැනකට අරන් දෙන්නේ ඔයාගේ පහසුව තකා. සමහර මිනිස්සු හූ කිව්වා කලකිරීමෙන්. Some people සමහර මිනිස්සු ඇතැම් මිනිස්සු හූ කිව්වා hooted in disgust. ඔන්න ඔයා ඉගෙන ගන්න මේ ෆ්‍රේස් එක. කලකිරීමෙන් in disgust. මෙන්න මේක ඇතුළත් කරපු වාක්‍ය රටාවක් සම්බන්ධව අලුත්ම වීඩියෝවක් ඊළඟ පාඩමෙන් බලාපොරොත්තු වෙමින් ඉන්න. සමහර මිනිස්සු හූ කිව්වා කලකිරීමෙන්. Some people hooted in disgust. In disgust. කලකිරීමෙන්. Some people hooted in disgust. සමහර මිනිස්සු ඔවුන්ට හූ කිව්වා කලකිරීමෙන්. Some people hooted at them. දැන් ඔයා දන්නවා හරි නිපාත පදය. Some people hooted at them in disgust. සමහර මිනිස්සු ඔවුන්ට හූ කිව්වා කලකිරීමෙන්. අපි සාමාන්‍යයෙන් ඊටාම කෙටි වාක්‍යයක් පාඩම් කරගමු. හූ කියන්න එපා. Don't hoot. Don't hoot. අපි දැනගන්න ඕනේ මේ hoot කියන වචනේ යොදාගන්නේ හූ කියනවා කියන්නේ විතරක් නෙවෙයි. නලාවක් නාද කරනවා. අපි කතාවේදී කියන්නේ හෝන් එක ගහනවා කියලා. අන්න ඒකටත් අපි මේකමයි පාවිච්චි කරන්නේ. සමහර බස් හෝන් එක ගහනවා ලොකු ශබ්දයක් එක්ක. හයියෙන් එහෙමනේ කියන්නේ. Some buses hoot the horns. Hoot the horns with a loud noise. ඔන්න අපි මීට කලින් ඉගෙන ගත්ත වීඩියෝ එක මේ ෆ්‍රේස් එක කියලා දුන්නා. With a loud noise. ලොකු ශබ්දයක් ඇතිව, ලොකු ශබ්දයක් සමගින්. Some buses hoot the horns with a loud noise. Noise ഘോഷාකාරී ශබ්දය. දැන් මෙතෙන්ද the වෙනුවට there කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඇයි? Some buses hoot their horns. සමහර බස් ඒවායේ හෝන් නාද කරනවා කියන අර්ථය ගන්න. ඒ වගේම මේ hoot කියනවා වෙනුවට අපිට අවශ්‍ය නම් sound කියන වචනයත් සමාන ක්‍රියාපදයක්සේ භාවිතා කරන්න පුළුවන්. සමාන අර්ථයගෙන දෙන ක්‍රියාපදයක්සේ භාවිතා කරන්න පුළුවන් sound කියන වචනය. Some buses sound the horns with a loud noise. නලාව නාද කරන්නේ. නමුත් කතාවේදී නම් ඔහොම නෙමෙයි කියන්නේ. හෝන් එක ගහන්න. අන්න එහෙමයි අපි කතා කරනකොට කියන්නේ. සුද්ධ සිංහලම අපි පාවිච්චි කරන්නේ නේ. ඉංග්‍රීසි කැලි දාලා තමයි කතා කරන්නේ. Hoot the horn. අන්න ඔයාට මම කියලා දුන්න සමාන පදේ මොකද්ද? sound පාවිච්චි කරන්නත් පුළුවන්. Sound the horn. Hoot the horn. Or you can say sound the horn. නලාව නාද කරන්න එපා. හෝන් එක ගහන්න එපා. Don't hoot the horn.
Don't sound the horn. කෝච්චිය අනතුරු ඇඟවීමේ හෝන් එකක් ගැහුවා. ඒත් කාර්කේ රිදුරා නොසලකිලිමත් ලෙස හරහා දැම්මා. The train hooted. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් sounded. The train sounded a warning. A warning. අන්න අනතුරු ඇඟවීමක් කළා කියන්න තමයි මෙතන ගන්න. as a noun. But the motorist carelessly නොසලකිලිමත් ලෙස crossed හරහා දැම්මා. The train sounded a warning. But the motorist carelessly crossed. එතකොට මොකද වෙන්නේ කියලා හිතා ගන්න පුළුවන් නේ. ඒ විතරක් නෙවෙයි. බකමූණොත් හූ කියනවා. බකමූණ හූ කියනවා විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී. Owls hoot especially at night. Owls hoot especially at night. බකමූණ හූ කියනවා විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී. අද දවසේ පාඩම කෙටි වුණා. ඔයාට මේකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙන්න ඇතයි කියලා මම විශ්වාස කරනවා. ඔයා මේකෙන් ප්‍රයෝජනයක් ගත්තා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මිතුරන් අතරේ ෂෙයා කරමින් ඊළඟ පාඩමට අරමන්න සූදානමින් ඉන්න. දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුර ඇයි මෙච්චර විශේෂ වෙන්නේ? මොකද්ද මේකේ තියෙන විශේෂත්වය? මේක තවත් එක්තරා පාඨමාලාවක්ද? නෑ. කොහෙත්ම නෑ. හේතුව ආදේශක ගුරුවරු එහෙම නැත්නම් ගෝලයන් මේකට යොදාගන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම පාඨමාලා කාලය තුලදී දින 45ම උගන්වන්නේ මම. 100% වගකීම තියෙනවා. 100% ආරක්ෂාව සහ විනය පවත්වාගෙන යනවා. කණ්ඩායමක් සඳහා උපරිම සිසුන් 20යි බඳව ගන්නේ. අන්න ඒ නිසාමයි විනය ආරක්ෂාව ඒ වගේම මේකේ ගුණාත්මක භාවය ඉහළින්ම පවත්වාගෙන යන්න හැකියාව ලැබිලා තියෙන්නේ. ඉංග්‍රීසි කතා කිරීම කටපාඩම් කරනවා වෙනුවට ඉංග්‍රීසි ව්‍යාකරණ සමග අවබෝධයෙන් යුතුව කතා කරන්න අනිවාර්යයෙන්ම උගන්වනවා. සිසුන් ටික දෙනෙක් ඉන්න නිසා ප්‍රතිඵල 100%ක්ම ඉහළින්ම පවත්වාගෙන යනවා. කඳවුර අවසානයේදී පිළිගත් සහතිකයක් දෙනවා. ආහාර පාන සියල්ල මේ ස්ථානයේම ලබා දෙනවා. මං කියවනේ පිරිස අඩු නිසා හැමදේම ගුණාත්මක බවින් ඉහළයි. දිනකට ඔයා ගෙවන්න ඕනේ රුපියල් 1666ක් පමණයි. වෙනත් කිසිම ගෙවීමක් නැහැ. වයස් ભેදයක් නැහැ. ඕනෑම කෙනෙකුට වැඩිහිටියෙකුට ඕනෑම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ කඳවුර සඳහා. ඔයා මේකට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වනවා නම් බඳවා ගැනීම සීමිත නිසා දැන්ම WhatsApp පණිවිඩයක් මගින් ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. ඉන් අනතුරුව ඔබට අවශ්‍ය කරන තොරතුරු තවදුරටත් අපිට කතා කරන්න පුළුවන්. ඉක්මනින්ම ඊළඟ පාඩමින් ඔයාව මුණ ගැහිීමේ බලාපොරොත්තුවෙන් මාවෙන් සමුගන්නවා. අයබෝවන්.